අප මෙලොවට බිහි කළ ආදරණීය දෙමාපියන්ටත් අපහට ශිල්ප ඥානය ලබා දුන් අපගේ ආදරණීය ගුරු භවතුන්ටත් සදා නමස්කාරය වේවා. සුබම සුබ ජයග්‍රාහී දවසක් වේවා. ලෝ වෙනස් කළ හැකි ප්‍රබලතම අවිය වන්නේ අධ්‍යාපනයයි. ඒ දකුණු අප්‍රිකානු හිටපු ජනපති නෙල්සන් මැන්ඩලා මැතිතුමාගේ ප්‍රකාශයක්. දැනුම කුසලතා ආකල්ප තුලින් සන්නද්ධ වූ අධ්‍යාපනය තුල දැනුමින් පිරිපුන් දක්ෂයින් අතරින් අති දක්ෂයින් සොයා යන ගමනක ආරම්භයයි මේ. දශක ගණනාව පුරා ශ්‍රී ලාංකීය දූ දරුවන්ගේ හදවතෙහි විශ්වාසය රැඳූ DSI සුපර් ස්පෝර්ට් අනුග්‍රහයෙන් පවත්වනු ලබන දැනුමයි වාසනාවයි. අද දින මෙම වැඩසටහන පටිගත කරනු ලබන්නේ පස්තුන් රට අභිමානය CWW කන්නංගර මධ්‍ය විද්‍යාලයේ ශ්‍රවණාගාරයේ සිටයි. අද තරඟවදින මතුගම කීරන්තිටිය කනිෂ්ඨ විද්‍යාලයත් ශ්‍රී මේධංකර කනිෂ්ඨ විද්‍යාලයත් දිරිගැන්වීමට අප ආරාධනය ලැබෙමිහි පැමිණි මතුගම අධ්‍යාපන කලාපයේ CWW කන්නංගර විදුහල්පති දුල්මිනී සේනානායක මැතිණියවත් මතුගම කලාපයේ රාජ්‍ය සේවයෙන් සමුගත් විදුහල්පති එකමුතුවේ තුසිත බණ්ඩාර මැතිතුමාවත් DSI ආයතනය වෙනුවෙන් ඩී සැම්සන් සහ පුත්‍ර සමාගමේ ප්‍රාදේශීය වෙළඳ නිලධාරීන් මහේෂ් මදුරංග මැතිතුමාවත් DSI ආයතනය වෙනුවෙන් ඩී සැම්සන් සහ පුත්‍ර සමාගමේ ප්‍රාදේශීය වෙළඳ නිලධාරී නාමල් ත්‍රිමාවිතාන මැතිතුමාවත් පාසල් දිත්වයේ විදුහල්පතිවරුන් වන SVCP සමරසිංහ මැතිතුමාවත් මතුගම කීරන්තිටිය කනිෂ්ඨ විද්‍යාල විදුහල්පති AK නිහාර රංජිත් මැතිතුමාවත් ගෞරවයෙන් සහ ආදරයෙන් පිළිගනු ලබනවා. මෙතෙන් සිට මෙම වැඩසටහන ඉදිරියට ගෙන යාමට මෙම ඇරියුම ප්‍රවීණ මාධ්‍යවේදී මධ්‍ය විභූෂණ ගුණසේකරකේ පතිරණ මැතිතුමනි ඔබතුමන්ටයි. බොහොම ස්තුතියි දුව. දුවට ශ්‍රේෂ්ඨ අනාගතයක් උදා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එhmenan අපි සුපුරුදු පරිදි අපේ විනිශ්චය මණ්ඩලය අපි ඔබට හඳුන්වා දෙන්නම්. දකුණු පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ විශ්‍රාමික නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ දුරන්දර ඒ වගේම දැනුමයි වාසනාවේ වැඩසටහන වසර 23කට වැඩි අඛණ්ඩ කාලයක් සම්බන්ධීකාරක වශයෙන් කටයුතු කළ අපේ හිතවත් UK තිලක් මනෝජ් පප්පලාල් මැතිතුමා ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලයේ කළමනාකරණ පීඨයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය නීල් වසන්ත මැතිතුමා ඒක වැඩි සෙන්ටර් සහපති සමාගමෙන් ප්‍රාදේශීය වෙළඳ කළමනාකරණ ප්‍රියන්දිත් රෝෂන් මැතිතුමා අපේ විනිශ්චය මණ්ඩලය නියෝජනය කරනවා. එහෙනම් අද තරඟවදින කණ්ඩායම් දෙක හඳුනාගමු. මගේ දකුණු පස සිට නියෝජනය කරන්නේ මේධංකර කනිෂ්ඨ විද්‍යාලීය කණ්ඩායමත් මගේ වම් පස නියෝජනය කරන්නේ කීරන්තිටිය කනිෂ්ඨ විද්‍යාලීය කණ්ඩායමත්. අපි කණ්ඩායම් දෙකට සුබ පතමු. එහෙමනම් අපේ තරඟේ ආරම්භ කරන්න. පළමුවෙන්ම ශ්‍රී මේධංකර කනිෂ්ඨ විද්‍යාලයේ කවිචා දෙව්මිනි දුවට ලැබෙන පළමු ප්‍රශ්න දෙක. තාරක විද්‍යාවේ පියාද සැලකෙන විද්‍යාඥයාගේ නම කුමක්ද? ආතර් ජී ක්ලාක් මහතා. දැක් උත්සාහ කරන්න පුළුවන්. නිකලස් කොපර්නිකස්. දෙවෙනි ප්‍රශ්නේ ගම්පොළ රාජධානියේ ආරම්භක පාලකයා වූයේ කවුරුන්ද? පස්සන මිහිඳු රජු. දැක් උත්සාහ කරන්න පුළුවන්. හතරවන බෝනික බාහු රජු. කීරන්තිටිය කනිෂ්ඨ විද්‍යාලයේ දිහංස සසය. හොඳයි. එහෙනම් පුතාටයි මේ අවස්ථාව. අත්සා බැලීම් විද්‍යාවේ පියාද සැලකෙන විද්‍යාඥයාගේ නම කුමක්ද? නිවැරදි පිළිතුර ගැලලියෝ ගැලලි. දෙවෙනි ප්‍රශ්නේ කුරුණෑගල රාජධානියේ ආරම්භක පාලකයාගේ නම කුමක්ද? හත්වන බුවනක බාහු. උත්සාහ කරන්න. දෙවන බුවනක බාහු රජු. ශ්‍රී මේධංකර කනිෂ්ඨ විද්‍යාලයේ තිසේනි හිමංගා මෙන්න දුවට ලැබෙන පළමු ප්‍රශ්න දෙක. රුසියාවේ පිහිටි විශාලතම තනබිම කුමක්ද? ස්ටෙප්ස් තනබිම. ස්ටෙප්ස් තනබිම.
හොඳ අපි දැන් දෙවෙනි ප්‍රශ්නට යනවා. ලංකාවට වැසි ලැබෙන ක්‍රම 3ක් තියෙනවා. ඉන් දෙකක් සංවහන වැසි සහ මෝසම් වැසි. අනිත් වැසි ක්‍රමය කුමක්ද? වාසලි වැසි ක්‍රමය? ඔව් හරියට හරි. අපි වැඩිපුර තත්පර 5ක් දුන්නා වාසලි වැසි. ලකුණු ලැබෙනවා. කීරන්තඩිය කනිෂ්ඨ විද්‍යාලයේ මතීෂ සොපුල් මෙන්න පුතාට ලැබෙන පළමු ප්‍රශ්න දෙක. සුවස්වල නිර්මාණය කොට ඇත්තේ මදදරන මුහුද හා කුමන මුහුදක් යා කිරීමෙන්ද? කළු මුහුද. රතු මුහුද. දෙවෙනි ප්‍රශ්නේ ඊශාන දිග මෝසම් සක්‍රිය වන්නේ දෙසැම්බරයේ සිට කුමන මාසයේ දක්වාද? පෙබරවාරි. ඔව් පෙබරවාරි. මොන පෙබරවාරිද? පෙබරවාරි කිව්වම සම්පූර්ණ වෙන්නේ? පෙබරවාරි මාසයේ. අන්න හරි. පෙබරවාරි මාසයේ ලකුණු ලැබෙනවා. මේතන්කර කනිෂ්ඨ විද්‍යාලයේ සනොත්මේ නිතුමිකා මෙන්න දුවට ලැබෙන පළමු ප්‍රශ්න දෙක. ලංකාවට පෘතුගීසින් පැමිණෙන්නේ කුමන රාජ්‍ය සමයකද? කියන්නේ පළමුවන විමල ධර්ම සූරිය රාජ්‍ය සමය. 8 වෙනි පරාක්‍රම බාහුව වීර පරාක්‍රම බාහුව අම්බුලු කුමාරයා. දෙවෙනි ප්‍රශ්නේ ජේසුතුමාගේ මවගේ නම කුමක්ද? මරියතුමිය. ඔව් මරියතුමිය. කීරන්තොඩිය කනිෂ්ඨ විද්‍යාලයේ යුවනි දිහන්සිකා මෙන්න දුවට ලැබෙන පළමු ප්‍රශ්න දෙක. විජයබා කොල්ලේ සිදුවන්නේ කීවෙනි විජයබා රාජ්‍ය සමයේද? පස්වන විජයබා. පස්වන නෙමෙයි 6 වෙනි විජයබා සමයේ. දෙවෙනි ප්‍රශ්නේ ජේසුතුමාගේ පියාගේ නම කුමක්ද? ජුසේතුමා. ඔව් ජුසේතුමා. හොඳයි අපි එමුනම් කතා කරමු. පළවෙනි අවස්ථාව මේතන්කර කනිෂ්ඨ විද්‍යාලයේ කවිෂා දෙව්මිනී දුවටයි. අවසරයි. කවුල උපියන් පත්තර සුළං සුව විඳින්න නමුත් ඒ සුළඟට ඔබ සතු දේ ගසාගෙන යාමට නොදපන්න. ජංගම දුරකථනය කියලා කියන්නේ අපගේ එදිනෙදා වැඩ කටයුතු පහසු කරන හරි අපූර්ව පාංගයක්. මේක අපිට හොඳට වගේම නරකටත් යොදා ගන්න පුළුවන්. එහෙත් වත්මන් බාල මහලු තරණ වැඩිහිටි ප්‍රජාව යන්නේ කොයිබටද? ඔවුන් නකටයුතුකම් වෙනුවෙන් සමාජ මාධ්‍ය යොදා ගන්නවා. සමාජ මාධ්‍ය ඔස්සේ සමාජයක හොරකම් වංචා මිරිමැරුම් දූෂණ ආදී වැඩිවීමටත් ජංගම දුරකථනය ඍජුවම භාවිත වීමේ ප්‍රවණතාවක් අපිට දකින්නට පුළුවන්. ඉතින් මේ වත්මනේ ලෝපුරා උද්ගත වී ඇති විවසනකාරී තත්ත්වයක්. ඒ හේතුවෙන්ම ඕස්ට්‍රේලියාව ස්පාඤ්ඤය වැනි සංවර්ධිත රටවල පවා අවුරුදු 16ට දරුවන් සඳහා සමාජ මාධ්‍ය ජාල තහනමකට දරක් කරලා තිනවා. ඒ වගේම අපේ රටේ මේ මෑතකදී අසන්නට ලැබුණා අවුරුදු 14ක දිනියක් තමන්ගේ පියාගේ තිම්මාන්නයට පත් වුණා ඒ සමාජ මාධ්‍ය හේතුවෙන්. ඉතින් මෙවැනි අභාග්‍ය සම්පන්න සිදුවීම් වලට අපිට තැබිය යුතුද බුද්ධියෙන් සිතා කටයුතු කරමු. ස්තුතියි. තිස්සෙනි හිමංගයි කතා කරන්නේ. අවසරයි. ගත වූ පැය 24 තුළ දිවෙන පුරා සිදු වූ යානතුරු වලින් මියගේ සංඛ්‍යාව 5ක්ය. මෙවැනි පුවත් නිරන්තරයෙන් අසන්න දකින්න ලැබීම භාගයට කරුණක්. කේතනීය සිදුවීම නම් පසුගිය වසරේ සිදු වූ මාරක රියානතුරු 2562කින් මියගේ සංඛ්‍යාව 2710ක් බව වාර්තා වෙලා තියෙනවා. අද වෙනට ශ්‍රී ලංකාවේ මෙම රියානතුරු නිසා වටිනා ජීවිත රැසක් අපිට අහිමි වෙනවා. බොහෝ විට අපේම නොසැලකිල්ලේ ප්‍රතිඵලයක්. වේගයෙන් රියපැදීම, මද්‍රව්‍ය භාවිතක රියපැදීම, ජංගම දුරකථන භාවිතයෙන් රියපැදීම, ප්‍රධාන වශයෙන්ම රියදුරන්ගේ නොසැලකිලිමත් කම නිසා මෙවැනි රියානතුරු සිදු වෙනවා. රියදුරන්ගේ පමණක් නොවේ, පදිකයන් විසින් සිදු කරන මාර්ග නීති කඩකිරීම, අවිධිමත් ක්‍රියා මෙයට හේතු වෙනවා. රියදුරන් තමන්ගේ ගමනාන්තයට ළඟාවෙන් නිගමන් කරගන්න එක් තප්පරයක් වුවත් ඔහුගේ හා තවත් ලස්සන පවුලක ජීවිත සදාකාලික විනාශ කිරීමට හේතු වෙනවා. රියානතුරක් සිදු වුණාට පසුව පසුතැවෙනට වඩා එයට පෙර අනතුර වළක්වාගෙන මාර්ගයේ සෑමදෙනාටම ආරක්ෂිත ස්ථානයක් කරගැනීම අපේම වගකීමක්. මීළඟට සනුත්නි නෙතුමිකයි කතා කරන්නේ. අවසරයි. 2025 වර්ෂයේ කරන ලද වැටලීමක ප්‍රතිඵලයක් ලෙස හෙරොයින් කිලෝග්‍රෑම් 1821ක් ග්‍රෑම් 174ක් පොලිස් භාරයට අරගෙන තියෙනවා. මේ පොලිස් මාධ්‍ය ප්‍රකාශකගේ ප්‍රකාශනයක්. මේ උදේට බහුල බිලිවන්නේ කවුද? අප රටේ අනාගතය බාර ගන්න ඉන්න තරුණ ප්‍රජාව. ඒ වගේ මේ ගැන කතා කරනකොට අපිට පාසල් සින්දු අමතක කරන්න බෑ. පාසල් ජීවිතයේ සමුගන්නා සමහර සහෝදර සහෝදරියන් වැරදි මඟ පෙන්වීම හා යහපත් ඇසුරු නිසා අයිස් කොකෙන් කුඩු ගංජා මත්පැති වැනි භයානක මද්ද්‍රව්‍ය වලට ඇබ්බැහිමේ ප්‍රවණතාවයක් තියෙනවා. විශේෂයෙන් සමාජ මාධ්‍ය ජාල හරහා අන්තර්පුද්ගල සම්බන්ධතා පවත්වා ගනිමින් පුළුල් මද්ද්‍රව්‍ය ව්‍යාපාරයක් දියත් විය යුතුයක. පාසල් අධ්‍යාපනය තුළින් මද්ද්‍රව්‍ය භාවිතයේ පළ විපාක මෙන් දුරලිමන මඟ පෙන්වීම හා දැනුවත් කිරීම අඛණ්ඩව සිදු කරන්න ඕනේ. නූතන වෙනකොට පුනරුත්ථාපන මධ්‍යස්ථාන බහුල වෙලා තියෙන්නේ මේ පාසල් සුමයකට ඇබ්බැහිමේ අවදානම වැඩි හින්දා. ඒ වගේම බන්ධනාගාර තුළ මිනින වෙලා යන්නේ රටේ ජව සම්පන්න තරුණ ජීවිත. අප කෙසේ හෝ මිදුළු ගන්න උත්සාහ ගන්න ඕනේ. හොඳයි අපි දැන් වම් පැත්තට යනවා කිරන්තිඩියේ කනිෂ්ඨ විද්‍යාලයට.
දියන්සා සසෙන් පුතයි කතා කරන්න. අවසරයි නූතන ලෝකයේ කඩේම සොයන ගමන් මගේ මිනිසාගේ විශිෂ්ටතම සොයා ගැනීමක් වන කෘත්‍රිම බුද්ධිය එහෙමත් නැතිනම් AI තාක්ෂණයේ හෙවත් අනාගතයේ පෙරගමන් කරු වර්තමානයේ වන විට සෑම ශේෂ්ත්‍රයම පාහේ අතික්‍රමණය කර හමාරයි. මෙමගින් මිනිසා සතු සිටීමේ හා තීරණ ගැනීමේ හැකියාව පරිගණකයක් හෝ යන්ත්‍රයක් තුළින් නිර්මාණය කිරීම සිදු වෙනවා. අද අපේ දිනදා භාවිතා කරන ස්මාර්ට් ජංගම දුරකථනයේ සිට රොබෝට් තාක්ෂණයේ සහ ස්වයංක්‍රීයව ධාවනය වන රථ වාහන දක්වා මෙම තාක්ෂණය විහිදී පවතිනවා. කාර්යක්ෂමතාවය ඉහළ වීම, රෝග නිශ්චය නිවැරදි සිදු කිරීම සහ අධ්‍යාපන ශාස්ත්‍රයේ පෞද්ගලික ඉගෙනුම් ක්‍රමවේදයක් නිර්මාණය කිරීම මෙමගින් සිදු වෙනවා. හේතු වර්තමානයේ වෙන AI තාක්ෂණයේ හේතුවෙන් රැකියා අවස්ථා බොහෝ සෙයින් අහිමි වෙලා තිබෙනවා සහ දත්ත රහස්‍යභාවය පිළිබඳ ගැටලු මතුවලා තියෙනවා. යන්ත්‍රයක් තරම් බුද්ධිමත් වුවත් මිනිසා අතර සංවේදීතාවය සහ සදාචාරාත්මක තීරණ ගැනීමේ හැකියාවට සම්පූර්ණයෙන්ම ලබා දිය නොහැකි. බුද්ධිමතුනි AI අනු මිනිසා ප්‍රතිස්ථාපනය කරන මෙවලමක් නොවන අතර මිනිසාගේ හැකියාවන් වර්ධනය කරන මෙවලමක් ලෙස දාගෙන අනාගත ලෝකයේ යහපත් ලෝකයක් ලෙස නිර්මාණය කළ යුතුය. ස්තුතියි. මීළඟට මතීෂේ සුපුල් පුතයි කතා කරන්නේ. අවසරයි 1950ක වසරේ පැවති ලෝක සාම සමළුවේදී එවකට අපරට නියෝජනය කරමින් සහභාගී වූ ජේ.ආර්. ජයවර්ධන මහතා සමළුව ඇමතීමට ප්‍රවේශයක් ලෙස බුදුන් වහන්සේ විසින් දේශනා කරන ලද නහී වේරෙන වේරාණී යන ගාථා ඉදිරිපත් කරමින් එවක ලෝක සාමයති කිරීමට පෙරමග තැනුවේය. ඇමරිකාවේ පෙරල්වරායට ජපාන විසින් බෝම්බ හෙළීමත් සමගම ජපානයේ මුළු ලෝකයේම දෝෂ දර්ශන ලක්වී සිටි මොහොතක යුද්ධයකට යොමු වී රටවල් පුරා සාමය පැතිර යාමට මනාවිය හාලිය. අප සෑම විටම මනුෂ්‍යත්වයේ පිරි සාමය පිරි දේශයක් බවට මින් ඔප්පු කරන ලදී. ලෝක බලවතුන්ගේ චෙස්පුරක හිතන් බවට පත්වන අහිංසක මිනිස් ජීවිත වටිනාකම තීරණය කරන්නේ කවුද? අහසපුරා ඇදී යන මිසයිල් වලට ඔවුන්ගේ ජීවිතය හා ඔවුන් ගොඩනගාගත් දේ උගසට තබද්දී බලය ලබාගෙන කුමකටද? අපට අවශ්‍ය වන්නේ ආගම හා දේශපාලන පරමාර්ථ කොටගෙන ඇවිලෙන ගිනි දැල් නොව මනුෂ්‍යත්වය වෙනුවෙන් දැල්වෙන පහන්සෙලිය. අවසාන වශයෙන් අපට තවදුරටත් අවශ්‍ය වන්නේ ලේ වැගිරිය නොව සාකච්ඡා මේසේ මත විසෙන සාමකාමී එකඟතාවයි. ස්තුතියි. යුවනි දියන්සිකයි කතා කරන්නේ. අවසරයි සෝබාදහම අපට නිතරම ආදරය කරා. අපට හුස්ම ගන්න වාතය ලබා දුන්නා. බීමට ජලය, ජීවත් වීමට සෙවණ ලබා දුන්නා. නමුත් අසීමිත මිනිස් ආශාවන් නිසා වනාන්තර එලිපෙහෙලි කිරීම සහ විශ්වවායු පරිසරයට එක් කිරීම නිසා අප විසින්ම මේ සෝබාදහමේ සම්ප්‍රදාය බිඳ දමා තිබෙනවා. දේශගුණික වෙනස් වීම නිසා අපිට බොහෝ හානි සිදු වුණා. ලෝක වාර්තාවලට අනුව මිලියන 2ක පමණ ජනතාව අවතැන් වුණා. ඔබ දන්නවනේ මොකද්ද කියලා? දිත්වා සුළුකුණාටුව හේතුවෙන් අපේ රටේ විශාල හානියක් සිදු වුණා. මේකෙන් අපේ ආර්ථිකය 106කින් පහත වැටුණා. කන්දක ශක්තිය වුණේ මහා වෘක්ෂයන්. එම වෘක්ෂයන් කපා දැමූ විට කන්දක ශක්තිය ගිලිහී යනවා. ඒ වගේම මිනිසා විසින් අවිධිමත් ඉදිකිරීම නිසා පොළොවට දරාගත නොහැකි බරක් පැටවෙනවා. අපි සෑමදාම පරිසරය සහ සෝබාදහම ආරක්ෂා කරගත යුතුයි. අවසාන වශයෙන් අප අනාගත පරපුර සඳහා ඉතිරි කළ යුත්තේ පස්කන්දු යට වැළුණු සොහොන් කොත් නොව ජීවමාන හරිත පැහැයෙන් බැබලෙන ජීවමාන කඳුපන්ති පමණි. ස්තුතියි. හොඳයි තාමත් වැදගත් අදහස් ප්‍රකාශ කළ අපේ දුර පුතාලට ඔබෙන් හොඳ තාත්පුර සන්නාද. දේශයේ අභිමානයේ ලෝකෙට ගෙන ගිය DS සුපර් ස්පෝර්ට්ස් ඉදිරිපත් කරන දැනුමයි වාසනාවයි වැඩසටහන තුළින් අපි සූදානම් කඩින් ප්‍රශ්න යොමු කරන්න. පළමුවෙනි අවස්ථාව ශ්‍රී මේධංකර කංශ විද්‍යාලයටයි මෙන්න ඔබ කණ්ඩායමට හිමි කඩින් ප්‍රශ්නය. මුටසිව රජතුමාගේ පියා කවුරුන්ද? පියාගේ නම කුමක්ද? පණ්ඩුකාභය රජතුමා. පණ්ඩුකාභය රජතුමා. කීරන්තඩිය කංශ විද්‍යාලයටයි මේ කඩින් ප්‍රශ්නේ. කිත්සිරි මෙවන් රජතුමාගේ පියාගේ නම කුමක්ද? කිත්සිරි මෙවන් රජතුමාගේ පියාගේ නම කුමක්ද? අපේ ප්‍රශ්නයම කරන මේධංකර කංශ විද්‍යාලයට විජේශ්‍රී රාජසිංහ රජතුමා. නීති පිළිතුර මහසෙන් රජු. නැවතත් ප්‍රථම අවස්ථාව මෙන්න ඔබට හිමි කඩින් ප්‍රශ්නේ. කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ පිහිට වූ වර්ෂය කුමක්ද? කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ පිහිට වූ වර්ෂය කුමක්ද? අපි මේ ප්‍රශ්නයම කරන කීරන්තඩිය කංශ විද්‍යාලයට 2013 වර්ෂය. නීති පිළිතුර 1912යි. නැවතත් ප්‍රථම අවස්ථාව මෙන්න ඔබට හිමි කඩින් ප්‍රශ්නේ. සම්පකාර දෙපාර්තමේන්තුවේ පිහිට වූ වර්ෂය කුමක්ද? සම්පකාර දෙපාර්තමේන්තුව පිහිට වූ වර්ෂය කුමක්ද? 1985 වර්ෂය. අපි ප්‍රශ්නයම කරන මේධංකර කංශ විද්‍යාලයට 1856. නිවැරදි පිළිතුර 1930. නැවතත් පිළිම අවස්ථාව මෙන්න ඔබට හිමි ප්‍රශ්නය. අමාවතුර කෘතිය රචනා කළේ කවුරුන්ද? ගුරුළු ගෝමි පඬිතුමා. ඔව් ගුරුළු ගෝමි පඬිතුමා. ගුරුළු ගෝමි පඬිතුමා.
කීරන්තිඩිය කනිස් විද්‍යාලයට මේ කලින් ප්‍රශ්නය. සමන්ත පාසාදිකා කෘති රචනා කළේ කවුරුන්ද? බුද්ධඝෝෂ හිමි. බුද්ධඝෝෂ හිමියන්. බුද්ධඝෝෂ හිමියන්. අත්තරකට සහභාගී කණ්ඩායම් දෙකට වඩා ප්‍රශ්න අපි යමු කරා. අපි බලමු ලකුණු තත්ත්වය කෙසේද කියා. යාළුවනේ අහගන්න මේ කතාව. දිනන හැටි මම පෙන්නන්නම්. ඕනෑම දිනුමකට නිවැරදි තෝරා ගැනීමක් අවශ්‍යයි. දිනන මානසිකත්වයක් අවශ්‍යයි. නිවැරදි දේ හරියට තෝරගත්ත අය හැමදාම දිනු. නිවැරදි දේ හරියට තෝරගත්ත හින්දා මම අද චැම්පියන්. මම ස්මාර්ට් වෙලා DSI Super Sport shoes තෝරගත්තා. මගදී වැටුණත් ආයි නැගිටින්න මතක තියාගන්න. Never give up. එන්න අපි දිනමු එකට. අපි DSI Super Sport champions. DSI Super Sport. අපි DSI Super Sport champions. Make the right choice. අපි DSI Super Sport champions. DSI Super Sport. අපි DSI Super Sport champions. දිනන්න කැමති අපි නිවැරදිදේ හරියටම තෝරගමු. ශ්‍රී ලංකාවේ අංක 1 සුපිරි පාසල් පාවහන් DSI Super Sport නිවැරදිදේ හරියට තෝරගන්න ජයග්‍රාහකයෙක් වෙන්න. DSI Super Sports දැනුමයි වාසනාවයි වැඩසටහනේ අද දවසේ ක්‍රියාත්මක වුණු මතුගම අධ්‍යාපන කලාපයේ මේදංගර කනිෂ්ඨ විද්‍යාලය සහ ඊරන්තිඩිය කනිෂ්ඨ විද්‍යාලය අතර තරගයේ ලකුණු ප්‍රකාශයට කත් කිරීමටයි අප දැන් සූදානම් වන්නේ. මේදංකර කනිෂ්ඨ විද්‍යාලය වෙනුවෙන් තරග වැදුණු WW කවිෂා දෙව්මිනි ලකුණු 6ක් ලබාගෙන තිබෙනවා. WAD තිසෙනි හිමංකා විජේගුණවර්ධන ලකුණු 26ක් ලබාගෙන තිබෙනවා. PL සනුත්මි නිතුමිකා ජයවීර ලකුණු 26ක් ලබාගෙන මුළු ලකුණු 58ක් තමන්ගේ විද්‍යාලය වෙත ලබා දී තිබෙනවා. ඊරන්තිඩිය කනිෂ්ඨ විද්‍යාලය වෙනුවෙන් තරග වැදුණු ජිහන්ස සශේන් ඩික්සර ලකුණු 6ක් ලබා ගත්තා. DB මනීෂ සුපුල් බණ්ඩාර ලකුණු 27ක් ලබා ගත්තා. යුවනි දිනුෂිකා ජයසිංහ ලකුණු 16ක් ලබාගෙන මුළු ලකුණු 49ක් තමන්ගේ පාසලට ලබා දී තිබෙනවා. ලකුණු 58ක් ලබාගත් මතුගම ශ්‍රී මේදංකර කනිෂ්ඨ විද්‍යාලය දෙවන වටය සඳහා සුදුසුකම් ලබනු. හොඳ අපි එහෙනම් තෑගි භෝග දෙන්න ලෑස්ති වෙලා තියෙනවා. ඒ සඳහා අපේ ගෞරවනීය ආරාධනාව මතුගම CWW කන්නංගර මධ්‍ය මහාවිද්‍යාලයේ විදුහල්පතිනි දිල්මිනි සේනානායක මෙතනියටත් දී සෙන්තන් සාපුත්‍ර සමාගමේ ප්‍රාදේශීය වෙළඳ නිලධාරී මහේෂ් මදුරංග මැතිතුමාටත් අපේ ගෞරවනීය ආරාධනාව වේදිකාවට පැමිණෙන ලෙස. හොඳයි අපි එහෙනම් සහතික ලබා ගමු. වාසනාවන්ත දෑතකින් මේ සහතිකපත් පිරිනමන්නේ මතුගම CWW කන්නංගර මධ්‍ය විද්‍යාලයේ විදුහල්පතිනි දිල්මිනි සේනානායක මැතිණියයි. සහතිකපත් ලබා ගන්නේ කිලන්තිඩිය කනිෂ්ඨ විද්‍යාලයේ සහභාගී වූ කණ්ඩායමේ ශික්ෂාවන්. ඒ වගේම දී සෙන්තන් සාපුත්‍ර සමාගම තිලකන තිලපත් ප්‍රදානයට අපේ ඇරවුම දී සෙන්තන් සාපුත්‍ර සමාගමේ ප්‍රාදේශීය වෙළඳ නිලධාරී මදුරංග මැතිතුමා. යායුතු මග පාරක මනුදම් යස හදාවගන්න. දවසේ හොඳම කතාව කරමින් ජයග්‍රහණ හිමි කරගෙන තිබෙන්නේ කීරන්තිඩිය කනිෂ්ඨ විද්‍යාලයේ මතීෂ උපුල් බණ්ඩාර පුතයි. දැනුමෙන් පොහොසත් වන්න, යහපත් සිතුවිලි වලින් පොහොසත් වන්න. එවිට කිසිවෙකුටත් ඔබ දුප්පත් කළ නොහැක. නිදහස් අධ්‍යාපනයේ පිය නගරය වූ මතුගම CWW කන්නංගර මධ්‍ය විද්‍යාලයේ සිට සජීවීව පටිගත කෙරුණු DSI Super Sport දැනුමයි වාසනාවයි තවත් වැඩසටහනක අවසානයේ සනිටුහන් කිරීමටයි මේ සූදානම. ඊට ප්‍රථමයෙන් වැඩසටහනේ ප්‍රධාන නිවේදක මාධ්‍ය විභූෂණ ගුණසේකර කේපතිරණ මහතා ප්‍රමුඛ විනිශ්චය මණ්ඩලයටත් වැඩසටහනේ නිවේදක කණ්ඩායමටත්
DSI ආයතනයටත් සත්කාරික පාසලේ විදුහල්පති ඇතුළු කාර්ය මණ්ඩලයටත් මතුගම කලාප අධ්‍යක්ෂකතුමිය ඇතුළු කීරන්තිඩිය කනිෂ්ඨ විද්‍යාලයේ විදුහල්පතිතුමාටත් ශ්‍රී මේධංකර විද්‍යාලයේ විදුහල්පතිතුමාටත් සුවහසක් දයේ දූ දරුවන්ගේ නිත්පාදන ගුරු මාපියවරුන්ටත් හෘදයාංගම ස්තුතිය පුද කරමි. එසේම නම් DSI සුපර් ස්පෝර්ට් තවත් වැඩසටහනකින් හමුවනතුරු විරාමයක්. ස්තුතියි.